සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එක හරහා ඔයාලට පෙන්වන්න යන්නේ පර්ෆෙක්ට් මනි ගිණුමක් කොහොමද 2024 අවුරුද්දට ගැලපෙන විදිහට හදාගන්නේ. ඒ වගේම මේකට කොහොමද ඩිපොසිට් එකක් දාගන්නේ, සල්ලි විත්ඩ්‍රෝ කරන්නේ කොහොමද, ලංකාවේ බැංකු ගිණුමක් මේකට ඇඩ් කරන්නේ කොහොමද, ඒ වගේම මේකේ තියෙන වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එකට ඩොකියුමන්ට් අප්ලෝඩ් කරන්නේ කොහොමද, අදාළ කරන ඩොකියුමන්ට් මොනවද, මේ හැම දෙයක්ම මේ වීඩියෝ එක අන්තර්ගත වෙලා තියෙනවා. ඒකින්ද සම්පූර්ණ වීඩියෝ එක බලන්න. පර්ෆෙක්ට් මනි කියලා කියන්නේ සාමාන්‍ය ස්ක්‍රීන් නෙට්වර්ක් වගේ ලංකාවට සල්ලි යවන්න පුළුවන් හොඳ ප්ලැට්ෆෝම් එකක්. ඔයාලා දන්නවා පර්ෆෙක්ට් මනිත් එක්ක තියෙනවා ගොඩක් අන්තර්ජාලය හරහා සල්ලි හොයන්න පුළුවන් වෙබ්සයිට්. එතකොට මේ වෙබ්සයිට් වලට ඔයා සල්ලි ගන්නවා නම් පර්ෆෙක්ට් මනි හරහා මෙන්න මේ account එකට සල්ලි අරන් ඔයාලට පුළුවන් කිසි කරදරයක් නැතුව ලංකාවේ බැංකු ගිණුමකට withdraw කරගන්න. මේ process එක සම්පූර්ණයෙන් මම A to Z අද කතා කරනවා. ඒකින්ද වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේ account එක 2024ට ගැලපෙන විදිහට හදාගන්නේ කියලා. ඒ වගේම තමයි අද මම මේ පෙන්වන විදිහ වාගේ කම්පියුටර් එකකින් ඒ වගේම අතේ තියෙන ජංගම දුරකථනයෙන් උනත් මේ විදිහටම හදාගන්න පුළුවන් account එකක්. හරි එහෙනම් අපි යන account එක හදන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියන්නම් මේ website එකට link එක. ඒ link එක හරහා ඔයා click කරාට පස්සේ මෙන්න මේ වගේ dashboard එකකට තමයි ඔයා එන්නේ. මෙන්න මේ තියෙන්නේ පර්ෆෙක්ට් මනි ලගේ වෙබ්සයිට් එක. එතකොට මෙතන තියෙනවා create an account කියන option එක යටතේ sign up කියලා ඔයාලට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තියෙනවා create an account කියලා තැනක්. මෙන්න මෙතන මතක තියාගන්න මේක තමයි මේකේ hard එක. ඔයා අප්ලෝඩ් කරන හැම දෙයක්ම හරියටම අප්ලෝඩ් කරන්න ඕනේ ඔයාගේ තොරතුරු. හරි. අපි යනවා එනම් වීඩියෝ එක කොහොමද මේක හදාගන්නේ කියලා. ඒ වගේම තමයි පර්ෆෙක්ට් මනි ඔයාලට ඩිපොසිට් කරගන්න පුළුවන් මම හරහා $10 ඉඳන් ඔයාලට තිරේ තියෙන මගේ WhatsApp නම්බර එක. ඒ හරහා ඔයාලට පුළුවන් පර්ෆෙක්ට් මනි මං හරහා ලබා ගන්න. හරි. එහෙනම් අපි යනවා වීඩියෝ එකට. හරි. මෙන්න මේ විදිහට ඩෑෂ්බෝඩ් එකක් ඔයාලට හම්බ වෙනවා create an account යටතේ. එතකොට මෙන්න මේ account name කියන තැන ඔයාගේ නමත් එක්ක ඉලක්කමක් හරි දාලා මෙන්න මේ විදිහට account කියලා දාගන්න. හරි. සමහරක් වෙලාවට නමත් එක්ක අකුරක් ඕනේ නැහැ. ඉස්සරහින් count කියලා දාගන්න ওই විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන තමයි වැදගත්ම තැන. full name කියන තැනට ඔයාගේ සම්පූර්ණයෙන්ම නම දාන්න. ඔයාගේ වාසගමත් එක්ක තියෙන නම දාන්න. මෙතනදී ඔයාගේ passport එකේ driving license එකේ ඒ වගේම ඔයාගේ national ID එක ඉංග්‍රීසි වලින් තියෙන එකේ සම්පූර්ණ නමේ සම්පූර්ණම දාන්න මෙතනට වාසගමත් එක්ක ඉංග්‍රීසි වලින් ටයිප් කරලා. හරි. ඊට පස්සේ සිටි එක දෙන්න පල්ලෙහෙන් ඔයාගේ නගරය මොකක්ද කියලා ඔයා තීරණය කරන්න. එතන හරියටම ඔයා දෙන්න ඕනේ ඔයාගේ සිටි එක කැන්ඩි නම් කැන්ඩි කියලා දාන. ඊට පස්සේ ඇඩ්‍රස් එක අදාළ ඇඩ්‍රස් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා country එක මෙතන ශ්‍රී ලංකා කියලා සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ postal code එක මේ postal code එක මෙතන zip code එක කියලා මේක හඳුන්වනවා. ඔයාට ළඟම තියෙන town එකේ postal code එක තමයි මේ අහන්නේ. තැපැල් කාර්යාලයට අයත් කෝඩ් එක. එතකොට මේක ඔයා කැන්ඩි නම් කැන්ඩි postal code කියලා Google එකේ search කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ postal code එක මෙතන ගෙනල්ලා type කරන්න. හරි. ඊළඟට ඔයාගේ වැඩ කරන email එකක් දෙන්න. මොකද මේකේ code එකක් යනවා. ඊට පස්සේ phone number එක දෙන්න. ඔයාගේ phone number එක 0.94ත් එක්ක ඔයාගේ ඉතුරු අංක බිඳුව නැතුව ටයිප් කරගෙන යන්න. හරි. ඊළඟට මෙන්න මෙතන account type එක දෙන්න. මෙන්න මෙතන account type එක දෙනකොට මතක තියාගන්න personal කියලා දෙන්න අනිවාර්යයි. ඊට පස්සේ password එකක් ඔයා හදාගන්න. අකුරු ඉලක්කම් විශේෂ සංකේතයන් භාවිතා කරලා ඔයා හොඳ පාස්වර්ඩ් එකක් හදාගන්න. මේ පාස්වර්ඩ් එක මෙතන පල්ලෙහින් රීටයිප් කරගන්න. නැවතත් ඒක ඒ පාස්වර්ඩ් එක පල්ලෙහින් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් හම්බ වෙනවා මෙන්න මෙතන පොඩි අංක වගේක්. මෙන්න මේ අංක ටික හරියටම මෙන්න මේ බොක්ස් එක මේ කොටුව තුල ටයිප් කරන්න ඕන. ඔයාට මේක පැහැදිලි නැත්නම් මෙන්න මෙතන එවුවට පස්සේ අලුත් ෆොටෝ එකක් ඔන්න ඔය විදිහට එනවා. මේකේ තියෙන අංක ටික හරියටම මේකේ ඇඩ් කරන්න ඕනි. අංක ටික ටයිප් කරලා. හරි. ඊට පස්සේ සම්පූර්ණ තොරතුරු ටික නිවැරදිව ලබා දුන්නාට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි ටික් එකක් දාන්න තැනක් I agree with term and conditions කියලා තැනක්. මෙතන ඒකටත් හරියක් දාගෙන ඊට පස්සේ register කියලා එබුවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා ඔයාගේ dashboard එකේ. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ email එකට ගියාට පස්සේ මෙයාලා ඔයාලට generate කරලා එනවා ID address කියන්නේ මෙයාලගේ ID number එකක්. ඒ කියන්නේ මේ account එකට log වෙනකොට. එතකොට එවන අංකය සහ ඔයා හදාගත්ත පාස්වර්ඩ් එක දීලා තමයි ඊළඟට මේකට ලොග් වෙන්නේ. ඊට පස්සේ ඔයාට තියෙන්නේ එතනින් ඒ ID එකේ numbers ටික අරන් මෙන්න මෙතන login in click කරලා ඊට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක සහ අර email එකට ආපු මෙන්න මේ විදිහේ මෙන්න මේ
ID එකේ අංක ටික ගහලා ඔයාලට ලොගින් ඉන් වෙන්න පුළුවන් ඒ account එකට. හරි. අපි යනවා දැන් ඉක්මනටම ඊට පස්සේ මේක account එකට log වුණාට පස්සේ මෙන්න මේ වගේ dashboard එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මතක තියාගන්න email එකක් එහෙම දෙනකොට හරියට අකුරු ටික ඉලක්කම් මේ ටික දීලා හරියටම ඔයාගේ ඊමේල් එක හැමතන් Yahoo Hotmail Gmail මොකක් හරි ගමන දීලා හරියටම ID එක ගෙන්න ගන්න. ඊට පස්සේ account එකට ආවට පස්සේ මෙන්න මේ වගේ dashboard එකක් තමයි තියෙන්නේ. ඔයාලට මෙතනදී වෙබ්සයිට් එක වගේම application එකකුත් මේකේ තියෙනවා. app එකත් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. අපි මුලින්ම මේ ටික කතා කරගෙන යන් ඊට පස්සේ ඔයාලට පුළුවන් පස්සේ වෙලාවක application එක download කරගෙන වැඩ ටික කරගන්න. හරි. මුලින්ම මේ account එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ තියෙනවා my account කියලා option එකක්. මෙන්න මේ my account එකට යටතේ ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනක් තියෙනවා. මෙන්න මේ my account එක යටතේ මේ තියෙන ඔයාලට පේනවද මෙතනින් currency ටිකක් තියෙනවා. යූරෝ තියෙනවා පල්ලෙහෙන් උඩ තියෙනවා USD කියන්නේ ඩොලර් වල icon එක. ඊට පස්සේ පල්ලෙහෙන් තියෙනවා gold. ඊට පස්සේ මෙන්න මෙතනින් add account යටතේ ඔයාලට ඕන නම් තවත් යූරෝ හැම නැත්නම් USD account එකක් add කරගන්න පුළුවන්. හරි මගේ යාළුවනේ අපි දැන් යනවා කොහොමද perfect money account එකකට deposit එකක් දාගන්නේ කියලා. මුලින්ම කියන්න ඕනේ perfect money වලට credit card debit card වලින් bank වලින් deposit එකක් දාගන්න බෑ. එහෙනම් කොහොමද මේකට deposit කරගන්නේ? හරි ඔයාලට පුළුවන් perfect money provide කරන agent කෙනෙක් කරා transaction එකක් ගන්න. ඔයාලට පුළුවන් මගේ තිරේ තියෙන number එකට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් $10 ඉඳන් මේවා buy කරන්න screen network perfect money $10 ඉඳන් ඔයාලට ගන්න පුළුවන් විශ්වාසයෙන් යුතුව. විනාඩියක් වගේ යන්නේ transfer එකක් ලබා දෙන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද මේකට ඩොලර් ගන්නව නම් කොහොමද ගන්න කියලා. සාමාන්‍යයෙන් මෙන්න මෙතන my account වල පල්ලෙහින් ඔයාලට බලා ගන්න පුළුවන් USD යූරෝ කියලා මූල්‍ය ඒකකයන් තියෙනවා. එතකොට ඔයාලට ඩොලර් ගන්නව නම් USD ගන්නව නම් ඔයා දෙන්න ඕනේ මේ S අකුරු ඉස්සරහින් තියෙන U45 ඔන්න ඔය විදිහේ තියෙන අංක ටික. ඊට පස්සේ යූරෝ ගන්න ඕන නම් ඔයාලට බලා ගන්න පුළුවන් E43න් පටන් ගන්න මෙන්න මේ කෝඩ් එක තමයි ඔයාලට දෙන්න ඕනේ. හොඳයි. ওই විදිහට තමයි ඔයාගේ මේ perfect money එකට වෙබ්සයිට් එකකින් උනත් යූරෝද USDද ගන්න මෙන්න මේ අංක කෝඩ් ටික ලබා දීලා තමයි ඩිපොසිට් එකක් ගන්න. හරි. අපි දැන් ඊළඟට යනවා කතා කරන්න මේකේ වටිනාම දේ withdrawal සම්බන්ධයෙන් කොච්චර සල්ලි හෙව්වත් වැඩක් නැහැ withdraw කරන්න බැරි නම් ඉතින් ඒකට අපි බලා ගන්න ඕනේ මේ account එක verify කරන්න. හරි. අපි යනවා account verification යටතේ කතා කරන්න කොහොමද මේක verify කරන්න කියලා. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් withdrawal perfect money යටතේ තියෙනවා available කියන්නේ withdrawal available දේවල් ටික bank withdrawal cash withdrawal e-voucher ඔය විදිහට තියෙනවා. අපිට ලේසිම එක තමයි සාමාන්‍යයෙන් bank wire transaction එක මෙන්න මේ විදිහට wire transaction එක ඔයාලට එබුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පොඩි option එකක් තියෙනවා. මෙයාලා the fund is not available for unverified account. ඒ කියන්නේ මුදල් withdraw කරන්න බෑ බැංකුවට account එක verify කරන්නේ නැතුව. මෙන්න මෙතනින් පල්ලෙහෙන් තියෙන මොනවද අදාළ කරන requirement ටික කියලා අපි බලමු. දැන් මොනවද upload කරන්න ඕනේ document ඒ ටික. හරි අපි යනවා ඉක්මනට මෙන්න මෙතනදී optional verification processing කියලා තැනක් තියෙන එතනට. ඊ යටතේ තියෙනවා process තුනක්. පළවෙනි එක තමයි ID verification එක, දෙවෙනි එක තමයි address verification, තුන්වෙනි එක තමයි phone number verification එක. හරි අපි දැන් යනවා name validation යටතේ කතා කරන්න. එතකොට ඔයා මම කිව්වා සාමාන්‍යයෙන් මේ account එකක් හදනකොට වයස 18ට වැඩි පින්න ඕනි. එතකොට ඔයා දෙන document එක, ඒ කියන්නේ නම හරියටම දෙන්න ඕනි කිව්වේ ඒකයි. මෙතනින් අපි අප්ලෝඩ් කරන පාස්පෝර්ට් එක හරි ඩ්‍රයිවිං ලයිසන්ස් එක හරි නැෂනල් ඩෙන්ටිටි එක හරි විදියට ඒ නම account එකට සමාන වෙන්න ඕනේ. එතකොට ඔයාට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට ෆොටෝ එකක් ගහලා මේක JPG වලින් හරි එහෙම නැත්නම් PNG වලින් හරි සේව් කරගෙන ඔයාලට පුළුවන් මේක අප්ලෝඩ් කරන්න මේ වෙබ්සයිට් එකට. මතක තියාගන්න. එතකොට ෆ්‍රන්ට් එක තමයි කියන්නේ නම සඳහන් කරන තියෙන ටික තමයි ඔයාගෙන් ඉල්ලන්නේ. එතකොට ඒ ටික ඔයාට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා address validation යටතේ කතා කරොත් එහෙම perfect money වල ඔයාට address verification එකකට අනිවාර්යයෙන්ම ඔයාගේ address එක perfect money account එකට දීලා තියෙන address එකට සමානව වෙන්න ඕනේ. ඒක අකුරක්වත් වැරදෙන්න බෑ. ඒකින්ද ඔයා දැනට ඔයාගේ perfect ඔයා දැනට ඔයාගේ බිල් එකක් මෙන්න මේ බිල් තියෙන්නේ සාමාන්‍යයෙන් මෙයාලා අප්ලෝඩ් කරන්න කියලා තියෙන යුටිලිටි බිල්. එතකොට මේ බිලක තියෙන ඇඩ්‍රස් එකට සමාන ඇඩ්‍රස් එකක් තමයි perfect money හදනකොට අනිවාර්යෙන් දෙන්න ඕනේ. හොඳයි. එතකොට utility bill is water, gas or electricity. ජල විදුලි එහෙම නැත්නම් ඔයා පේමන්ට් කරපු වෙන මොකක් හරි ටෙලිකොම් බිලක් එහෙම නැත්නම් ඩයලොග් බිලක්
මොකක් හරි පේමන්ට් කරපු බිල් එකක් තමයි මෙයාලා මේ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් රික්වයර්මන්ට් එක යටතේ අප්ලෝඩ් කරන්න කියලා තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකත් අප්ලෝඩ් කරන්න ෆොටෝ එකක් ගහලා තියාගෙන ඒක JPG වලින් හරි PNG වලින් හරි සේව් කරගෙන තියලා ඔයාලට පුළුවන් අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ තියෙනවා ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එකක්. මේක මුල් පේජ් එකේ තියෙන ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එක ඒක කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. හරි ඊට පස්සේ අපි යනවා දැන් withdrawal යටතේ ඔයාලට පෙන්නන්න කොහොමද withdrawal එක කරනකොට අනිවාර්යයෙන්ම පළවෙනි දේ තමයි අර ID address verification එක කම්ප්ලීට් කරාට පස්සේ bank withdrawal එකක් අපිට දාන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ details ටික තමයි add කරන්න ඕනේ. Please fill in carefully to withdrawal fund via bank wire. එතකොට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට beneficiary information කියලා මෙන්න මේ විදිහට තියෙනවා sections තුනක්. එතකොට මේකේ හරිය විදිහටම ඔයාගේ beneficiary bank name ඔයාගේ බැංකුවේ නම වගේම ඊට පස්සේ මෙතන තියෙනවා bank address එක ඊට අමතරව ඔයාගේ address එක beneficiary name මේ හැමදේම step by step තියෙනවා. ඊට පස්සේ swift code එක තියෙනවා. ඒක ඔයාට Google එක හරහා search කරලා බලන්න පුළුවන්. swift code එක ඔයාගේ branch එකට අදාළ කරන ඒ ටික fill කරගෙන ඔයාට පුළුවන් මේක add කරගෙන අප්ලෝඩ් කරගන්න ඩොකියුමන්ට් මේ details ටික. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක withdrawal ගන්න. සාමාන්‍යයෙන් normally $10 ඉඳන් withdraw කරන්න පුළුවන්. එතකොට වැඩ කරන දවස් 5ක් ඇතුළත ඔයාලට withdraw එක ගන්න පුළුවන් මේ account එක හරහා. අපි බලනවා දැන් withdrawal වල තව එකක් තියෙනවා. cash withdrawal කියලා වෙනම එකක් තියෙනවා. මේ withdrawal fund from your perfect money account in cash withdrawal are processed by local agency. ඒකෙන් ඔයාලට withdraw ගන්න බෑ. ඔයා ගන්නවා නම් withdraw එකක් ගන්නවා නම් bank wire කියන option එක යටතේ ඔයාලට පුළුවන් bank account එකක් add කරලා withdraw එක ගන්න. ඉතින් යාළුවනේ මේක තමයි සම්පූර්ණ වීඩියෝ එක මේ account එක හදන සම්පූර්ණම වීඩියෝ එක. එතකොට ඔයාලට perfect money එකෙන් ලංකාවට withdraw කරනවා නම් ID address verification එක අනිවාර්යයෙන්ම complete කරන්න ඕනේ. document submit කරලා ඊට පස්සේ පැය 24ක් 48ක් වගේ යනකොට ඔයාලට එයාලා inform කරයි account එක verify නම් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් account එක යටතේ verified account කියලා එයාලා message එකක් එවනවා. ඉතින් ඔය විදිහට තමයි perfect money account එකක් හදාගන්නේ. ඔයාලට පුළුවන් perfect money transaction ගන්න $10 ඉඳන් තිරේ තියෙන WhatsApp number එක කරා මාව contact කරගෙන ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් good video කියලා comment එකක් දාගෙන යන්න. ඒ වගේම මේක share කරන්නත් අමතක කරන්න එපා තව කෙනෙකුට බලන්න. එහෙනම් ගිහිල්ලා එනවා ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.